දුප්පත්කම තුරන් කිරීමේ අරමුණින් රැකියා ලක්ෂ්‍යක් බිහි කිරීමේ වැඩසටහනක් ඇරඹේ. ඉන්දියානු මහකුමසාරිස්වරයා අගමැති හමුවේ. ඉන්දියානු පුරවැසි පනතට එරෙහි පෙත්සම් ප්‍රතික්ෂේප කරයි. විනයාගමූර්ති මුරලිදරන්ගේ වීරයා හෙළිවේ. දෙමළ ජනතාවට හැමෝම කියනවා අරය ජාතික නායකයා මෙයා ජාතික නායකයා කියලා. හැබැයි ජාතික නායකු එක්කෙනයි. ඒ නායක ප්‍රභාකරන් තමයි. රජයේ බජට් එකට සජිත්ගෙන් සහය. මොනම හේතුවකටත් ඒ අයව පරාජය කරන්න හයෙන් පහක බලයක් අපි දෙන්නම් අලුත් අයව අනුමත කරන්න. සෞභාග්‍ය ප්‍රතිපත්ති ප්‍රකාශයට අනුව බහුකාර්ය සංවර්ධන කාර්යසාධක බලකායක් පිහිටුවීමේ මූලික සාකච්ඡාවක් අද පැවැත්වුණා. ඒ ජනාධිපති ලේකම් කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. ඉතා දිළිඳු මට්ටමේ පසුවත් සමෘද්ධිය සඳහා පහසුකම් ලබන එහෙත් ඒ නොලබන පවුල් නගා සිටවීම බහුකාර්ය සංවර්ධන කාර්යසාධක බලකායේ අරමුණයි. එවැනි පවුල්වල ශ්‍රම බලකායට දායක විය හැකි පිරිස හඳුනාගෙන සුදුසු ශ්‍රේෂ්ඨයන්හි පුහුණුව ලබා දී රැකියා අවස්ථා ලබා දීම මෙමගින් සිදු කෙරෙනවා. මෙහි විශේෂත්වය වන්නේ කිසිදු අධ්‍යාපනයක් නොලද හෝ අඩු අධ්‍යාපනික මට්ටමක් සහිත නොපුහුණු පිරිස් මේ සඳහා තෝරා ගැනීමයි. මේ අනුව වඩු පෙදරේරු කෘෂි ධීවර වන සංරක්ෂණ වැනි ශ්‍රේෂ්ඨයන් සඳහා ඒ පළාත්වලට සරිලන පුහුණුවීම් කර සේවය පිහිටවීමට පියවර ගෙනෙනවා. එම වැඩසටහන ජනවාරි මාස 15 ආරම්භ කිරීමට නියමිතයි. මෙම වැඩපිළිවෙල තම මැතිවරණ මෙහෙයුම් ක්‍රියාවලියේදී මතුවූ අදහස බව පෙන්වා දුන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා කාර්යක්ෂම අයුරින් වැඩසටහන ක්‍රියාවට නැංවීමේ වැදගත්කමද පෙන්වා දුන්නා. ඇත්තටම ඉතින් මේ ගම්වල දුප්පත් වෙලා තියෙන්නේ ඒගොල්ලන්ට නිපුණත්වයක් නැහැ, ඉඩමක් නැහැ වගා කරන්න. එහෙම නැත්නම් මුදල් නැහැ සොයන් රැකියාවක් කරන්න හැකියාවක් නැහැ. ඉතින් ඒ අහිඳනේ ගමක මිනිස්සු දුප්පත් වෙලා තියෙන්නේ. මෙන්න මේ දුප්පත්ම කොටස ඉහළට ගන්නට තමයි පවුලකට රජේ රැකියාවක් හැටියට මුදලක් හැමදාම හම්බ වෙනකොට ඒකෙන් ඒගොල්ලන්ට ඉහළට එන්නට පුළුවන්. ඒක තමයි මේකේ අරමුණ. ඒ ගමේ තියෙන රැකියාවන් වලට තමයි මේගොල්ලන් යොදවන්නේ. වැදගත්ම තැන් තමයි රික්‍රූට්මන්ට් එක. හරි මිනිහා ආවේ නැතොත් ඒ කියන්නේ කාගේ හරි නෑදෑයෝ ටිකක් දැම්මොත් එහෙම මගේ මුලින්ම කඩාවැපල් වෙනවා. අපි දැන් මේ බලන්නේ පහළම මට්ටමට රැකියාව දෙන්න ඒක වෙන ක්‍රමවේදයක් හරිම වැදගත් කොහොමද කියලා තෝරා ගන්න එක. අපි මේ ලක්ෂ්‍ය යම් කිසි තැනකට ගෙනාවයින් පස්සේ තව අපිට මේකට ගන්න පුළුවන්. අවසානයේදී වෙන්නේ යා සමෘද්ධියෙන් ඈත් වෙන එක. ඊට පස්සේ තව එක්කෙනෙක් සමෘද්ධියට දාන්න පුළුවන්. ඒගොල්ලම තව එක්කෙනෙක් මෙතෙන්ට ගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රොසෙස් එකක් හැටියට ගියෝ සමෘද්ධි එක්කෙනෙකුට කීයක් හම්බ වෙනවද මාසෙකට? පරිම 3500. පරිම 3500යි මාසෙකට. දැන් මෙතන අපි කතා කරන්නේ 35000ක්. 36000ක් 35000ක් අතර ගානකට. මේ අතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විදේශ සම්බන්ධතා පිළිබඳ අතිරේක ලේකම්වරයා ලෙස අද්මිරාල් මහාචාර්ය ජයනත් කොළඹගේ මහතා පත් කර තිබෙනවා. ජයනත් කොළඹගේ මහතා වසර 36ක කාලයක් නාවික හමුදාවේ සේවය කළ අතර මෙරට 18 වන නාවික හමුදා අධිපතිවරයා ලෙසද කටයුතු කළා. අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ මෙරට ඉන්දිය මහකොමසාරිස්වරයා අද පෙරවරුවේ හමු වුණා. මේ අතර මෙරට චීන තානාපතිවරයාද අද අග්‍රමාත්‍යවරයා හමුවී සාකච්ඡා කළා. මෙරට ඉන්දිය මහකොමසාරිස් තරංජිත් සිං සම්දු මහතා සහ අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උදෑසන හමු වුණේ කොළඹදී. එහිදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ඉන්දිය සංචාරය තුළ සාකච්ඡා කළ කරුණු කෙරෙහි වැඩි අවධානයක් යොමු කර තිබෙනවා. මේ අතර මෙරට චීන තානාපති චෙන් ෂුවැන් මහතාද අද පෙරවරුවේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. එහිදී චීන රජයේ මැදිහත්වීම මත මෙරට සිදු කෙරෙන ව්‍යාපෘති නව වසරේදී ක්‍රියාවට නැංවෙන ආකාරය පිළිබඳවද අදහස් හුවමාරු වී තිබෙනවා. මේ අතර ජපාන් ශ්‍රී ලංකා මිත්‍රත්ව පදනම් මගින් ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ ප්‍රයෝජනය සඳහා රුපියල් ලක්ෂ 350ක් වටිනා ගිලන් රථයක් අද ප්‍රදානය කෙරුණා. ඊට අදාළ ලියකියවිලි අද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙත බහර කෙරුණේ අරලියගහ මන්දිරයේදී. මේ අවස්ථාවට පාර්ලිමේන්තු මන්ත්‍රී බුද්ධික පතිරණ සහ ජපාන් ශ්‍රී ලංකා මිත්‍රත්ව පදනමේ සභාපති ලාල් තිලකරත්න මහතා ඇතුළු නියෝජිතයින් පිරිසක් එක්ව සිටියා. නිවාස කමිටු අහෝසි කිරීමට කටයුතු කරන බව නිවාස පහසුකම් රාජ්‍ය අමාත්‍ය ඉන්දිකා අනුරුද්ධ මහතා පවසනවා. පසුගිය රජයේ සමයේ නිවාස අමාත්‍යංශයේ මගින් පුත්තලම දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මක කරන ලද නිවාස ව්‍යාපෘති පිළිබඳ විශේෂ සාකච්ඡාවක් ඊයේ පුත්තලම දිසාපති කාර්යාලයේදී පැවැත්තුණා.
නිවාස කමිටුවේ සභාපති වෙන්නේ නම කියන්න ඕනේ නැහැ චක්‍රලේඛණයකින්ම ආවා ගමේ නිවාස කමිටු සභාපතිව නම් කරලා එවන්නේ සිරිකොති පක්ෂ මූලස්ථානයේ සාකා සමිතියේ සභාපති තමයි නිවාස කමිටුවේ සභාපති ග්‍රාම නිලධාරීවරයාටවත් සංවර්ධන නිලධාරීවරයාටවත් ඒ තීන්දුව ගන්න බෑ ඉතින් ඒ නිසා එහෙම දේවල් සිද්ධ වුණා දැන් අපි ඒක කතා කරන්නේ නිවාස ආධාර දෙන්නවා නම් නිකුත් නිවාස ණය දුන්නා නිවාස ණය දෙන්නවා නම් නිකුත් නැතත් उपदेश निवास कमिटू अहोसी करीलांगट नव पोट्टास निवास कमिटू पीटवाण अभी अनुमति दील एक अधीक्षण मासिकट सर नियोज्य सामान अधिकारी वरे මාසිකට වතාවක් ඇවිල්ලා ඒ වැඩ පිළිවෙල ඉදිරියට ගෙනියන්නේ. අපි දැන් යෝජනා කරගෙන යනවා ග්‍රාම නිලධාරි වසමක දේවල් පහ. ඒකේ පළවෙනි අදියර අපි මේ මාස දෙක තුන ඇතුළත පටන් ගන්නවා. තාම මුළු රටේම ගෙවල් හදලා තියෙන සජිත් ප්‍රේමදාස මහත්තයා ගෙවල් 7000 ගානයි. මේ අතර අද හම්බන්තොට ප්‍රදේශයේදී පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහතාත් පසුගිය පාලන කාලයේ නිවාස අධිකාරියේ ක්‍රියාකලාපයේ සම්බන්ධයෙන් චෝදනා කළා. හම්බන්තො දිස්ත්‍රික්කයේ නිවාස අමාත්‍යාංශයේ හිටපු ඇමතිවරයා විකුණගෙන කාලා. ඒක හම්බන්තො දිස්ත්‍රික්කයේ මේ රටේම විකුණ කරනවා. දැන් එතුමා අද කියනවා මැතිවරණ කාලේ ණය තියනවා ගෙවන්න විදියක් නැහැ කියලා. හැබැයි නිවාස අමාත්‍යාංශයේ මාසෙකට මිලියන 40ක් පඩි ගෙවලා තියෙනවා. අවුරුද්දේ මිලියන 480යි. දැන් ඒ සල්ලි වලට මොකද වෙලා තියෙන්නේ? කාටද පඩි ගෙවලා තියෙන්නේ? අනිත් පැත්තේ මිනිස්සු රවට්ටලා ණය දෙනවා කියලා බිලියන 29ක් නිවාස අමාත්‍යාංශයේ බිල් තියෙනවා. බිලියන 29ක්. සල්ලි නැතුව බොරුවට වංචාව කළා. සංස්කෘතික අමාත්‍යාංශයේ සංස්කෘතික අරමුදලේ බිලියන 5.5ක ස්ථාවර සම්පතු අනුමැතියකින් තොරව जनाधिपति අද පෙරවරුවේ පොලිස් මූලස්ථානයට පැමිණි පාහියංගල ආනන්ද සාගර හිමියන් හිටපු අමාත්‍ය රවුෆ් හකීම් මහතා උසස් අධ්‍යාපන අමාත්‍යවරයා ලෙස කටයුතු කිරීමේදී ජාතිවාදී අයුරින් විශ්වවිද්‍යාලවලට සහ රාගම වෛද්‍ය පීඨයට සිසුන් බඳවාගෙන ඇති බවට චෝදනා කරමින් පැමිණිලි දෙකක් ඉදිරිපත් කළා. ජාතිවාදී අරමුණක් ඇතුව රවුෆ් හකීම් අමාත්‍යවරයා විසින් ශිෂ්‍යව අරගෙන තියෙනවා. ඒ පිළිබඳව ඉතාමත්ම පැහැදිලි ලේඛන අපි ඉදිරිපත් කිරීමක් සිද්ධ කරා. CID මීට මාස 6කට උඩදී පැමිණිල්ලක් දැම්මා. ඒ පැමිණිල්ලම ආයිත් අද පොලිස් පත්තුමා ලිඛිතව ලබා දුන්නා. ඒ වගේම දැන් අවුරුදු දෙකකට උඩදී රවුෆ් හකීම් අමාත්‍යවරයා කියලා තියෙනවා දිස්ත්‍රික් මට්ටමේ ක්‍රමවේදයකට ළමයි අතුලත් කර ගැනීම සිද්ධ කරන්න කියලා. ඒ ක්‍රමවේදය අරහා දකුණේ ඒ තුන තිබිච්ච ළමයි ගියේ නැහැ. නැගෙනහිර S3 තිබිච්ච ළමයි විශ්වවිද්‍යාලයට ගියා. ඒකටත් වග කියන්න ඕන විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම සභාවේ ලේකම්වරයා ඇතුළු රවුෆ් හකීම් අමාත්‍යවරයා විසින් අරුමු පුදුමේ තමයි දැන් ඒ ලේකම්වරයා තමයි තවම විශ්වවිද්‍යාල ප්‍රතිපාදක කොමිසම සභාවේ ලේකම්වරයා හැට කටයුතු කරා. මෙහිදී පූජ්‍ය පාහියංගල ආනන්ද සාගර හිමියන් පැවසුවේ හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදින් මහතාට එල්ල විය ඇති චෝදනා පිළිබඳව ඉදිරි සතියේදී ජනාධිපතිවරයා දැනුවත් කිරීමට පියවර ගන්නා බවයි. රිෂාඩ් බදියුදින් අමාත්‍යවරයා සම්බන්ධව පොලිස් හෙඩ්ක්වාටර්ස් එකට CID එකට EID එකට පැමිණිලි ඇති වෙන දීලා තියෙනවා. දැන් අල්ලස් කොමිසර්ම දීලා තියෙනවා. දැන් ඇති වෙලා ෆයිල් දීලා දැන් මෙතනින් යාට ෆයිල් දීම නවත්තනවා. ඇත්තටම නිකන් පුහු වැඩ බොරු වැඩ මේවන් කිසි විමර්ශනයක් වෙන්නේ නැහැ. අපි ගාව පැමිණිලි තියෙනවා 40ක් 50ක් විතර. ඒ සියලුම පැමිණිලි මේකට සකස් කරනවා. අපි ජනාධිපතිවරයාට අවසාන වශයෙන් ලැබුණ සතිය වගේ වෙනකොට රිෂාඩ් බදියුදින් අමාත්‍යවරයා සම්බන්ධ සියලු අපි දාපු පැමිණිලි ඒ සම්බන්ධව තියෙන ලිපි ලේඛන විමර්ශනය කරපු කරුණා ඒ සියල්ල එකතු කරලා අපි ලබා දෙන ෆයිල් එකක්. එතනින් එහාට අපි බලන් ඉන්නවා මේ රාජ්‍ය විසින් සාධාරණයක් ඉටු කරාවිද කියලා. මඩකලපුව පෞද්ගලික විශ්වවිද්‍යාලය සම්බන්ධයෙන් හිටපු ආණ්ඩුකාර MLAM හිස්බුල්ලා මහතාට එරෙහිව කළ පැමිණිල්ලක් පිළිබඳ කරුණු විමසීමට අද පූජාතුරලී රතන හිමියන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියා. මේ අතර සත්‍ය ගවේෂකයෝ සංවිධානයේ කැඳවුම්කරු නීතිඥ ප්‍රේමනාත් සිදොලවත්ත මහතාද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත අද පැමිණ සිටියා.
අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පිටතට පැමිණි පූජ්‍ය අතුරුලිය රත්න හිමියන් පැවසුවේ මඩකලපුව විශ්වවිද්‍යාලයට රෙහිව කළ පැමිණිල්ල මෙතෙක් විභාගයට නොගෙනීම පිළිබඳව විමසීමට පැමිණි බවයි. අපි FCID එකට නඩුව ගොනු කළේ දැන් මේ දෙක ඒකාබද්ධ කරලා තියෙනවා. යනවා අපි CID එකට පැමිණිලා. එහි අධ්‍යක්ෂකවරයා වන SSP තිලකරත්න මහත්මයා හම්බ වුණා. එතුමාට තිලකරත්න මහත්මයාට අපි කිව්වා මේක ජාතික ප්‍රශ්නයක්, මේක රටක ප්‍රශ්නයක්. කිසිම දේශපාලන මැදිහත්වීමක් නැතුව මේ නඩුව ගෙනියන්න ඕන. සෞදි අරාබිය බුද්ධාගම උගන්වන්න නැතුණාට ලංකාවේ හැම විශ්වවිද්‍යාලයකම අපි ඉස්ලාම් දහම නීති අනුකූලව උගන්වනවා. හැබැයි ඇයි මේ වගේ විශ්වවිද්‍යාලයක් පටන් ගත්තේ? මේකේ සැඟවුණු අභිප්‍රායක් තියෙනවා. බෝම්බ කරුවන් හැදීමේ ෆැක්ටරි තමයි මේ විශ්වවිද්‍යාලවල සිද්ධ කරන්නේ. අපේ ලංකාව ඒ අන්තවාදයේ තෝතැන්නක් කරන්න අපිට දෙන්නේ නැහැ. මේ අපේ විදේශ මැතිතුමාගේ වගකීම තමයි වහාම මේ සල්ලි දීපු ආයතන වහාම දැනුවත් කරන්නේ. සහරාන්ලගේ උදව් කරපු කණ්ඩායම හිරේට ගත්තා කියලා ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. මේ අතර හිටපු මාත්‍යෝ රාජිත සේනරත්න මහතාට එරෙහිව විවිධ පාර්ශ්ව ගොනු කර තිබූ සියලු පැමිණිලි එක් පැමිණිල්ලකට ගොනු කර ඊට අදාළ විමර්ශන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යොමු කරන ලෙස ඉල්ලමින් සත්‍ය ගවේෂකයෝ සංවිධානයේ කැඳවුකරු නීතිඥ ප්‍රේමනාත් සී දොළවත්ත මහතාද අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත පැමිණ සිටියා. රාජිත සේනරත්න මහත්තයාට මේ විදිහට නීතිය රැහෙනෙන් මිදිලා ඉන්නව හැකියාවක් නැහැ. පෞගිය ආණ්ඩුව පුද්ගලයන්ව දඩයන් කරපු ආකාරයට විමර්ශන කරන්න නැතුව අධිකරණ ඉදිරිපත් කරන අපි කොහෙලවත් කියන්නේ. මේ අලුත් කාරණය අපිට අවධාරණය වෙච්ච මේ පිළිකා ඖෂධය ගෙනාපු ගේන්න සභාපතිවරයා අනුමත දීපු ලිපිය. අද වෙනකන් මේ අත්සන කාගේද කියලා කාටවත් හොයාගන්න බැරි වෙලා තියෙනවා. මේක වෙලා තියෙන්නේ කවුරු එක්කෙනෙක් මේ කියන අත්සන හඳුනාගන්න බෑ. හඳුනාගත නොහැකි පරිදි මේ විදිහ තමයි මේගොල්ලෝ නීතිය නවල තියෙන්නේ. පහුගිය අවුරුදු 4 මාසෙ මේ රාජ්‍ය සේනාරත්න මහත්තයා පළවෙනි පැමිණිල්ල අල්ලස්ව දූෂණ විමර්ශන කොමිෂන් සභාවට අපි කරන්නේ 2017 පෙබරවාරි 28. අද වෙනකම් ගත්ත පියවරක් නැහැ. බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ වෑන් රථයක් සිකිරිය දිගම්පතා ප්‍රදේශයේදී අනතුරකට ලක්වීමෙන් බන්ධනාගාර නිලධාරියෙකු මියගොස් තවත් නිලධාරීන් දෙදෙනෙකු සහ රැඳවියෙකු තුවාල ලැබුවා. ඒ හිඟුරුව කුඩා අධිකරණයේ වෙත රැඳවියෙකු රැගෙන යමින් සිටින අතරතුරයි. දඹුල්ල හබරණ මාර්ගයේ සීගිරිය දිගම්පතහ අවගන්ඩා ප්‍රදේශයේදී අදාළියම මෙම වෑන් රථය ගසක ගැටී තිබුණා. අනතුරෙන් බන්ධනාගාර නියාමකවරයෙකු එම ස්ථානයේදීම ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මියගොස් ඇත්තේ පල්ලකැලේ බන්ධනාගාරයට අනුයුක්තව සේවය කළ 52 වරදී මහනුවර ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. තුවාල ලැබූ බන්ධනාගාර නිලධාරීන් දෙදෙනා සහ රැඳවියා දඹුල්ල මූලික රෝහලට ඇතුළත් කෙරුණා. රියදුරට නින්ද යාම හෝ අධික වේගය හේතුවෙන් පාලනය කරගත නොහැකිව වෑන් රථය ගසේ ගැටෙන්නට ඇති බවට පොලිසිය සැක කරනවා. මෙන්න මැදිරිය වෙත දැන් ලැබුණු පුවතක්. හිටපු අමාත්‍යය පාටලි චම්පික රණවක මහතා අද පස්තරුවේ අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා අත්අඩංගුවට ගෙන අධිකරණයට ඉදිරිපත් කරන ලෙස නීතිපති දප්පුලද ලිවේරා මහතා කොළඹ අපරාධ කොට්ටාශය වෙත කළ දැනුම් දීමකට අනුවයි. නැවතත් එම ප්‍රවෘත්තිය. හිටපු අමාත්‍යය පාටලි චම්පික රණවක මහතා අද පස්තරුවේ අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කරන ලෙස නීතිපති දප්පුලද ලිවේරා මහතා කොළඹ අපරාධ කොට්ටාශය වෙත කළ දැනුම් දීමකට අනුවයි. එල්පිටිය ප්‍රාදේශීය සභාවට තීරීපත් වූ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මන්ත්‍රීවරු අද දකුණු පළාත් ආණ්ඩුකාරවරයා ඉදිරියේ දිවුරුම් දුන්නා. පසුගිය ඔක්තෝබර් 11 වෙනිදා පැවති මැතිවරණයේදී එල්පිටිය ප්‍රාදේශීය සභාවට අයත් කොට්ටාස 17ම ජයගත්තේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණයි. මේ අතර අද දිවුරුම් දුන් ප්‍රාදේශීය සභා මන්ත්‍රී කරුණාසේන පොන්නප්පිරිම මහතා එල්පිටිය ප්‍රාදේශීය සභාවේ නව සභාපතිවරයා ලෙස අද වැඩ බහර ගත්තා. මම මුළු දකුණු පළාතේම කාන්තාවන්ගේ සංකේතය බවට පත් වෙලා ඉවරයි. මාව වට්ටන්න වට්ටන්න මම කොහොම කවදාවත් ඒ සියල්ල අතාරින්නේ නැහැ. අවුරුදු 10ක මගේ දේශපාලන ජීවිතයේදී අවුරුදු 17ක් මන්ත්‍රී කෙනෙක් නැතුව හිටිය වෙන්තරල් පිටි ආසනයට ඔබ මාව තෝරා ඇරියා. ඒක උතුරා ගැනීමට සමස්තරේ මට විත්තපුරුවේ ස්වභාවයක් තියෙන බව අද තැන් තැන්වල සමහර අය කියමින් යනවා. ඒක මං අයින් කරගෙන නැහැ. සමහරු කියනවා නාම යෝජනා දෙනකොටම අපි නඩු දානවලු. මම මට දෙ කරන්නේ මං කන්න නැතුව අඳින්න නැතුව ජීවත් වෙන ක්‍රමයක් නැතුව එල්පිටියට ඇවිල්ලා ඡන්දි ඉල්ලුව කෙනෙක් නෙමෙයි. පුරවැසි වැහලේ ඉල්ල නාස් කරලා තියෙන බව ඔබ සැමට මම ඉතාම ආඩම්බරව කියනවා. මං ඉතින් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට ඉස්සෙල්ලා මං ඒක අයින් කරගත්තේ.
මුස්ලිම් බහුතරයක් වෙසෙන රටවල් තුනකින් ආගමිකත්වය මත පීඩාවට ලක්වන මුස්ලිම් නොවන සංක්‍රමණිකයන්ට පුරවැසිභාවය ලබා දීමේ පනත ක්‍රියාත්මක කිරීම වැළැක්වීම ප්‍රතික්ෂේප කළ ඉන්දීය ශ්‍රේෂ්ඨාධිකරණය ඊට අදාළ පෙත්සම් සලකා බැලීම ලබන ජනවාරි මස 21 වෙනිදා දක්වා කල් තිබුණා. ඒ මේ පනතට එරෙහිව ඉදිරිපත් කර තිබූ පෙත්සම් 21ක් ඉන්දීය අගවිනිසුරු ප්‍රමුඛ ත්‍රිපුත්කල විනිසුරු මඩුල්ලක් ඉදිරියේ කැඳ වූ අවස්ථාවේදී. මුස්ලිම් බහුතරයක් වෙසෙන අෆ්ගනිස්තානය, පකිස්තානය සහ බංග්ලාදේශය යන රටවල ආගමිකත්වයේ මත පීඩාවට ලක්වන මුස්ලිම් නොවන සංක්‍රමණිකයන්ට පුරවැසිභාවය ලබා දීම වෙනුවෙන් ඉන්දීය පාර්ලිමේන්තුවේ ඉහළ මන්ත්‍රී මණ්ඩලය පසුගිය 11 වෙනිදා මෙම පනත සම්මත කළා. පනතට පක්ෂව ඡන්ද 125ක්ද විපක්ෂව ඡන්ද 105ක්ද ලැබුණු අතර ඉන්දීය පාර්ලිමේන්තුවේ පහළ මන්ත්‍රී මණ්ඩලයේ අනුමැතියද ඊට හිමි වුණා. පනත සම්මත කිරීමත් සමග එදින සිට එරට ප්‍රාන්ත කිහිපයක ඊට එරෙහිව විරෝධතා ආරම්භ වුණා. එම විරෝධතාවලට පසුගිය 12 වෙනිදා සිට ඉන්දියා සරසවි සිසුන් දෙක්කූ අතර විරෝධතාකරුවන් සහ පොලිසිය අතර දරුණු ගැටුම් හටගත් බවයි ඉන්දියා මාධ්‍ය වාර්තා කළේ. එහිදී ඇති වූ ගැටුම් වලින් 6 දෙනෙකු මියගොස් ඇති අතර තුවාල ලැබූ සංඛ්‍යාව 100කට අධිකයි. ඉන්දියා මාධ්‍ය වාර්තා කළේ කල්කටා, මුම්බයි, චෙන්නයි, හයිද්‍රාබාද් සහ නවදිල්ලි ඇතුළු ප්‍රධාන නගර කිහිපයකටම විරෝධතා ව්‍යාප්ත වී ඇති අතර ඊට සම්බන්ධ 200කට ආසන්න පිරිසක් අත්අඩංගුවට ගත් බවයි. මේ අතර පසුගිය 11 වෙනිදා ඉන්දියා පාර්ලිමේන්තුවේදී සම්මත වූ සංශෝධිත පුරවැසි පනතට එරෙහිව ඉන්දියා ශ්‍රේෂ්ඨාධිකරණයට ඉදිරිපත් කර තිබූ පෙත්සම් 21ක් අද ප්‍රතික්ෂේප කළා. ඒ ඉන්දියා අගවිනිසුරු ෂරාඩ් ඒබෝබ්ඩ් ප්‍රමුඛ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ලක් ඉදිරියේ එම පෙත්සම් කැඳ වූ අවස්ථාවේදී කෙසේ වෙතත් එම පෙත්සම් පිළිබඳව ලබන 21 වෙනිදා කරුණු දක්වන ලෙසටද ශ්‍රේෂ්ඨාධිකරණය ඉන්දියා මධ්‍යම රජයට නියෝග කර ඇතැයි ඉන්දියා මාධ්‍ය වාර්තා කළා. මේ අතර ඉන්දියා පුරවැසි පනතට විරෝධතා දැක්වීම එරට අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි ප්‍රතික්ෂේප කර තිබෙනවා. ඔහු අවධාරණය කරන්නේ නව නීතිය හරහා හින්දු, සිඛ්, මුස්ලිම්, කතෝලික සහ බෞද්ධ ඇතුළු කිසිදු ඉන්දියා පුරවැසියෙකුට බලපෑමක් ඇති නොකරන බවයි. එමෙන්ම මෙම නව පනත හරහා ඉන්දියානුවන්ට සිදුවන පීඩාවලින් ඔවුන් ආරක්ෂා කරන බවද ඉන්දියා රජය පවසනවා. එහෙත් ඊට විරුද්ධවාදීන් චෝදනා කරන්නේ මෙම පනත මුස්ලිම්වරුන් තත්ත්වයෙන් පහත් කිරීම සඳහා ක්‍රියාත්මක හින්දු ජාතිකයන්ගේ න්‍යාය පත්‍රයේ කොටසක් බවයි.